ඔයාලා රිවර්ස් එකට යන බයික් දැකලා තියෙනවද? අද අපි රිවිව් කරන්න යන්නේ ඉලෙක්ට්‍රික් බයික් එකක්. මේ තියෙන්නේ Elm Shadow. මේ බයික් එකේ ෆ්‍රන්ට් එකේ ඩුවල් ඩිස්ක් බ්‍රේක් අපිට බලා ගන්න පුළුවන්. මේ බයික් එක ලිතියම් අයන් බැටරි එකකින් තමයි පවර් අප් වෙන්නේ. ෆුල් චාර්ජ් එකකින් කිලෝමීටර් 175ට වඩා යන්න පුළුවන්. අනික ෆුල් චාර්ජ් එක යන්නේ පැය 3ක් විතර. බයික් එකේ ෆේස් එක ගැන කතා කරොත් ස්පෝටි ටයිප් ලුක් එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට ෆ්‍රන්ට් එකේ LED හෙඩ්ලයිට්ස් බලා ගන්නත් පුළුවන්. ඔයාලට මේ බයික් එකේ ලුක් එක දැක්කම මතක් වෙන බයික් එක කමෙන්ට් එකක් දාන්න. ඔයාලට වෙන බයික් වල දකින්න නැති රිවර්ස් ඔප්ෂන් එකත් මේ බයික් එකේ බලා ගන්න පුළුවන්. ෆ්‍රන්ට් එකේ ඩුවල් සස්පෙන්ෂන්, බැක් එකේ සිංගල් සිලින්ඩර් හයිඩ්‍රොලික් සස්පෙන්ෂන් නිසා පැසෙන්ජර් සහ රයිඩර්ට කම්ෆර්ටබලි යන්න පුළුවන්. මේ බයික් එකේ මෝටර් එක ගැන කතා කරොත් what 5000 මෝටරයක් බලා ගන්න පුළුවන්. ඒක නිසා පැයට කිලෝමීටර් 95ක වේගයකින් යන්න පුළුවන්. ඔයාලට මේ ස්මාර්ට් කී එකෙන් මේ බයික් එක ස්ටාර්ට් කරගන්න චාන්ස් එක තියෙනවා. එහෙනම් අලුත් වෙහිකල් රිවිව් එකකින් හම්බෙමු.